අල ගෙදර මුතු මල්ලි නේද කතා කරන්නේ? අනේ නෑ, මේ රන් කොල්ලා. ආ රන් මල්ලි. ආ මං මේ මුතු මල්ලිට කතා කරන්න හැදුවේ. ආ එහෙනම් තියන්න. හරි හරි. ඒ ඇත්ත මං රන් මල්ලිට කතා කරා. මුතු මල්ලිට. ආ හෙලෝ, මේ මුතු මල්ලි නේ කතා කරන්නේ? ආ පුළුවන් ඔව් මුතු මල්ලි ආ මං මේ ඔයගොල්ලන් මල්ලිගේ නම්බර් එක ඉල්ල ගන්න කතා කරේ. ආ පුළුවන් පුළුවන්. නම්බර් එක තියෙනවනේ ඔයා ගාව? ඔව් ඔව් මගේ මල්ලිගේ නම්බර් එක මං ගාව නැති දෙන්න. ගන්න. යෂියා යෂියා ආ මම ඇවිල්ලා චුට්ටක් මේක ගහ ගන්නකෝ. මොකක් හරි කිව්වද? ආ අනේ මේ ගහ ගන්නකෝ චුට්ටක්. ගහ ගන්න? ආ ආ මං ගහගන්න. ආ කියන්න මල්ලි. 076යි 022යි thank you කිව්වට ඉතින් නම්බර් එක. ආ හරි, බුදු සරණයි. ආ හරි. යෂියා. ඔව්. ආ මේ අර නම්බර් එක ගහගත්තේ දෙන්න ඔය එක. මොන නම්බරේද? ඇයි මං ඉස්සෙල්ලා ගහගන්න කිව්වේ? ගහගත්ත තමයි ඉතින්. ආ ඒකනේ ඉතින් මට ඒ නම්බර් එක දෙන්න ඕ දැන්. හදිස්සි. මං නම්බරයක් ගහගත්තේ නෑ. එහෙනම් මොකද්ද ඉතින් ගහගත්ත කියන්නේ? ඔය ඉතින් මං කරලා ගහගත්තා. ඉතින් මං බැලුවා ඒ වෙලාව මොනවද ගහගන්න කිව්වේ. ඈ? පාරෙන් ඉවතට යයි දෝ මම නම් අහකට විසි වෙයි දෝ දැන් හදවත පුපුරන්.